හෙලෝ, කොහොමද ඉතින්? Welcome to my YouTube channel. ඔයාලා හොඳින් ඉන්නව නේද? එන්නකෝ ඉතින් මාත් එක්ක වෙනදා වගේම කැම්පස් එකට යන්න. දැන් නම් ඉන්නේ සිංහල ඩිපාර්ට්මන්ට් එක ළඟ. අපි ඉතින් හිස්ට්‍රි ඩිපාර්ට්මන්ට් එකට යන්න එපැයි. ඔන්න දැන් අපි ලෙක්චර්ස් ඉවර වෙලා ලයිබ්‍රරි යන ගමන් මේ ලයිබ්‍රරි ඇතුලේ අපිට රිපෝට් එකක් තියෙනවා හදන්න. ඉතින් ඒකට තියෙන්නේ ඇමරිකන් ඉතිහාසයෙන්. ඉතින් ඇමරිකන් ඉතිහාසේ පොත් වගයක් තමා මේ හොයන්නේ. මායි යාළුවයි ආවේ. අපි දෙන්නට පොත් නම් හොයාගන්න බැරි වුණා. එන්නකෝ ඉතින් චුට්ටක් හොයන්න පොත. අපි දෙන්නට ඉතින් පොත් නම් හොයාගන්න බැරි වුණා. ඒ නිසා මේ අපි ආපහු යන ගමන්. දැන් නම් හිතුණා තේ බොන්න මොන හරි අරන් ගියා නම් හොඳයි කියලා. ඊට පස්සේ බඩු ගන්න කඩේට ආවා. දැන් නම් බඩු ගන්න ඉන්නේ මාත් එක්ක වෙන යාළුවෙක්. අර යාළුවා බෝඩිමේට ගියා. එයා අපේ රූම් එකේ නෙවෙයි අනිත් රූම් එකේ. මේ යාළුවා ගන්නවා එයාට ෂැම්පු වගයක්. අපි දෙන්න ඉතින් බරට බරේ බඩු ටිකත් උස්සගෙන මේ යන ගමන්. එන්නකෝ ඔන්න දැන් බෝඩිමේ. මේ අපේ අය ලෑස්ති වෙන්නේ අඹ ගෙඩියක් කඩන්න. මොකද හැමෝටම උණ හැදිලානේ හිටියේ. ඉතින් කන්න බෑ. දැන් මේ අපි අඹ ගෙඩිය සුද්ද කරලා අඹ අච්චාරුවක් දාන්න හදන්නේ. එන්නකෝ ඔයාලත් ඉතින්. ඔන්න ඉතින් සියලු වැඩ හමාර කරලා අපි පොත්වල වැඩ කරන්න හදන්නේ. මේ තියෙන්නේ අපේ රූම් එකෙන් එළිය පේන විදිය. හෙට අපිට අපි IT diploma එකක් කරනවනේ. ඒකේ එක්සෑම් එකක් තියෙනවා. අපි මේ ඒකට පාඩම් කරන ගමන් ඉන්නේ. පාඩම් කරන වෙලෙත් ඉතින් අනිත් අය කියන දේවල් අහ අහ ඒවට හිනා වෙවී තමා මේ පාඩම් කරන්නේ. අද දවස මෙතනින් ඉවරයි. මගේ වීඩියෝ එක හොඳද කියලා බලලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන් යන්නකෝ. ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. Thank you. Bye bye.